සුබ දවසක් කියලා පිළිගන්නවා ටෙක් විත් ටෙස්ටි YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට ඔයගොල්ලෝ හැමදෙනාම මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ Twiter account එකක් හරියටම හදන විදිහ ගැන. ඉතින් අද අපි වීඩියෝ එකට යමු වැඩි කතා නැතුව. ඔයාලා මුලින්ම කරගන්න ඕන Google එක open කරගන්න. ඔයගොල්ලන්ට මේ වැඩේ කරගන්න පුළුවන් කම්පියුටර් එකකින් උනත්. ඉතින් ඒක සර්ච් කරන්න Twiter කියලා. මේ සර්ච් කරගත්ත මෙන්න මෙතන එනවා පළවෙනිම වෙබ්සයිට් එක Twiter කියලා. ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා sign up with Google කියලා. ඔයාලන්ට Google එකෙන් යන්නත් පුළුවන්. sign up with Apple වලින් Apple phone එකෙන් එහෙම යනවා නම් පුළුවන්. ඉතින් sign up with whono email මම ගන්න එකකින් තමයි අද තෝරගන්නේ. ඉතින් මෙතන ඔයගොල්ලන්ගේ නම දෙන්න පුළුවන්. මම දෙනවා tech with st කියලා. ඉතින් ඊළඟට තියෙනවා phone number එක දෙන්න. ඉතින් පාර ඔයගොල්ලන්ගේ බර්ත්ඩේ එක දෙන්න තියෙනවා. මම 2000 විතර අවුරුද්දක් තෝරගන්නවා. අගෝස්තු 3 වගේ දෙනවා. ඉතින් එතන සෙට් කරන්න තියෙන්නේ. ඉතින් next දෙන්න තියෙන්නේ. ඉතින් ආයෙත් next. ඉතින් මේ ටික හරිද කියලා බලලා ආයෙ sign up වෙන්න තියෙන්නේ. ඉතින් මේක okay කියලා දෙන්න. ඉතින් ඔයගොල්ලන්ගේ phone number එකට AV verify කරන code එකක් ඉතින් ඒක ආවා මගේ එකට නම්. ඉතින් මම ඒක දැන් දී ගන්නවා. හරි ඉතින් ආයෙත් next දෙන්න තියෙන්නේ. ඉතින් මෙතන password එකක් දී ගන්න තියෙනවා. ඉතින් මම password එක දුන්නා. ඉතින් ඒ පාර next දෙන්න තියෙන්නේ. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පුළුවන් ෆොටෝ එකක් දාගන්න. මෙතන දන ලකුණ ක්ලික් කරලා ඒක දී ගන්න පුළුවන්. මම ඒක දාගන්නම්. හරි ඉතින් මේක මෙහෙම ආවා. එකපාරක් හරි ගියේ නෑ මට. ඒ පාර දෙවෙනි පාරත් ආපහු දන ලකුණ ක්ලික් කරලා ගිහිල්ලා ගරියෙන් තෝරගත්තා. ඒ පාර තමයි මේ මෙහෙම ආවේ. ඉතින් මම මේක ලොකු පොඩි කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕන නම් කරගන්න. මම මේ සයිස් එකෙන් තියනවා. ඉතින් මෙතන apply දෙනවා. ඒ apply දුන්නාම ඔයාලට මේ cancel කරලා දාන්න පුළුවන්. ඉතින් මෙතන තව එකක් තෝරගන්නත් පුළුවන් වෙන එක. ඉතින් next දෙනවා. මට එහෙම කරගන්න අවශ්‍යතාවය නැහැ. ඉතින් මෙතන your bio එක දෙනලු. මම දෙනවා එකක්. හරි ඉතින් මම type කරගත්තා. ඉතින් මෙතන මම next දෙනවා. ඉතින් මේවෙන් ඔයගොල්ලෝ ඉන්ටරෙස්ට් වැඩි මාස මොකටද කියලා අහනවා. ඉතින් මම ඒක තෝරගන්නේ මම next දෙනවා. ඉතින් මේවා ඕනනම් ඔයගොල්ලන්ට දැන් ඉඳලම follow කරන්න පුළුවන්. මම follow කරන්න යන්නේ නැහැ. මම next දෙනවා. ඉතින් notification on කරගන්නද ඕනද අහනවා. ඉතින් මම දැන් notification on කරගන්නේ නැහැ. මම මෙතන allow notification දුන්නාම හරි මම skip for now දෙනවා. මේ app එක Play Store එකෙන් download කරන්න ඕනද අහනවා. මම ඒකත් නෑ දෙනවා. අද ඕනේ නැහැ කියලා මම දෙනවා not today. ඔයගොල්ලෝ download now ඕනනම් දෙන්න. ඉතින් මෙතන ඔයගොල්ලෝගේ username එක @වලින් තමයි පටන් ගන්න ඕන එකක් @වලින්. ඉතින් මම දෙනවා tech with st කියලා. ඉතින් මෙතන done දෙනවා. ඒක රතු පාට නොතින් ඔයගොල්ලන්ට වෙන නමක් ගහගන්නම වෙනවා අනිවාර්යෙන්. මොකද මේ වගේ account එකක් තියෙනවා දැන්ටමත් Twitter වල ඒකින්දා. දැන් මෙතන ඔයගොල්ලන්ගේ රූපේ උඩ ක්ලික් කරාම මේ වගේ බලා ගන්න පුළුවන්. බිංදුව following බිංදුව followers ලා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන log out වෙනවා නම් අන්තිමේදී log out වෙන්න පුළුවන්. data save මම on කරගන්නවා. ඉතින් මෙතන Twitter ads analytics මේකෙන් සල්ලි හම්බ කරන්න පුළුවන්. ඉතින් මෙතන let's go කියන එක දීලා බලමු. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පුළුවන් ඒකේ කට්ටියව follow කරගෙන යන්න. මෙතන follow කරන්නේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන්. දල ලකුණ ක්ලික් කරාම ඔයගොල්ලන්ට මෙතන මොකක් හරි යම්සි වාක්‍යයක් type කරගන්න පුළුවන්. පාර මෙන්න මේ tweet කියන එක දෙන්න උඩ තියෙනවා. ඒක එකකට ගහුවම මෙතන තද නිල් වෙනවා.
මම ඒක කරගන්නෙත් නෑ. දැන් සර්ච් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට ෆලෝ කරන්න කවුරු හරි යූසර් නේම් එක. යූසර් නේම් එකකින් මෙතන සර්ච් කරගන්න පුළුවන්. ඉතින් මෙතන notification මෙතන mail ඉතින් නම් මෙතන මේ ධන ලකුණ ක්ලික් කරලා මම ට්වීට් එකක් දැම්මා. everyone බලන්න පුළුවන් විදිහට මේ තියෙන එක subscribe my YouTube channel කියලා දාලා ඒකේ description එකේ විදිහට දැම්මා channel එකේ link එක. ඔයගොල්ලන්ටත් YouTube channel එහෙම තියෙනවා නම් දාගන්න. ඉතින් මෙතන වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් subscribe කරන්න මගේ channel එක. මේ වගේ වීඩියෝ දිනපතා ඔයගොල්ලෝ ගාවට ගෙන්නන්න ඕන නම් රතු පාට subscribe button එක ඔබලා bell icon එක click කරලා all දාගන්න. වීඩියෝ එකට අනිවාර්යෙන් like කරන්න, comment කරන්න. බැරි දේවල් තියෙනවා නම් comment කරලා අහන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මගේ WhatsApp Telegram group දෙකට join වෙන්න අමතක කරන්නත් එපා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.